උඹ යකෝ එදා දාලා තිබ්බ මට වදින්න නැති දවසක් ගොම්බට අද බලාගනින් වැඩ කෑලි. යා ඒ වැඩක් නෑ නේ බං, එදා කෑවනේ නිකන් ආත දෙයි දීලා වැඩකුත් නැති වෙන්න දන්නේ නෑ. අද බලපන්කෝ ඩෙසර්ට් විතරයි. නෑ. එළ කිරි. හරි හරි, මේ පාරත් ගැහුවේ නැත්තම් හරි හරි, මේ පාර ගැහුවේ නැත්තම් උඹ බල්ලෙක් වගේ ඉන්න ඕනේ. ඔව් ඔව්, උඹ කියන දේම අහනවා. එළ කිරි. ඕකේ බොයිස්, ඉතින් අපි යමු කුපිරිතම අපේ කුපිරිතම මැච් එකට. යන් කෝ වරේ වරේ බොට්ටු වරේ බොට්ටු වරේ. කෝ බං ගහපන් කිව්වා. දීපන්කෝ. උඹ බොටෙක් බං, තේරුම් නෑනේ. දැන් දීපන්. ගහනවා. ආ එහෙනම් ගහපන්කෝ. හරි මේ පාර මැච් දෙකයි බලන්නේ. තුනයි තුනයි. පාස්වර්ඩ් 2500 බොයිස්. මුට තව ඕනලු. ඕකේ බොයිස්, 88යි 21යි 49 09. 88යි 21යි 49 09 තව බොයිස්, රූම් ID password 555. බිලොම්බු චොකා ලකුණි චාන්දිලේ ජොකා ලකුණි මම ඉල්ලනවා තොගේ ආච්චිට සරණමක්. මෝඩේ ඉන්නේ බං. බිලා. ආදරේ පණ වුණත් දෙනවා. පණ එපා. ලක්ෂයක් දාපන් දැන්. අඩෝ සීරියස් කියන්නේ කියපන්කෝ බං, ටූර්නමන්ට් එක එකක් මොකක්ද බං? බං ටූර්නමන්ට් වැරදි බං පාස්වර්ඩ්. මේ ඇවිල්ලා ඉවරයි මචං කට්ටිය. පොඩ්ඩක් ඉතින් පොඩ්ඩක් ඉතින් පොඩ්ඩක්. සුපිරිද? සුපිරි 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 සුපිරියම මචං කට්ටියක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ආයේ මේ මුන් ඕනේ නෑනේ. 1v4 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 brother. අනිත් අය අයින් වෙන්න. Okay boys, yeah, let's go. අපේ 1 versus 4 එකට broken ඉතින් broken, මං හිතන්නේ boys ඉතින් එදා ආසි. ඈ? ඕකේ එදා සීන් එකට boys broken ඉල්ලලා තියෙනවා අපේ 1v1 1v4 එකක්. එදා ඉතින් මට මේ මේක බයින් හින්දා දුන්නා. බලමු ඉතින් මේ මේ මූ මචං මේ බැනලා අරිද්දා කරාට මූ නියන් එන මෝඩ සිපයි. ඕකේ අපි බලන් ඉමු. මේකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලා බලන්න එක සබ්ස්ක්‍රයිබ් කරන්න මේ චැනල් එක. ඔබ ඇපල් මලක් වාගේ ලස්සන වසන්ත කාලේ. ඕකේ බොයිස්, අපි බලමු බ්‍රෝකන් ගේ, මං හිතන්නේ, වෑන් වලට පසුපසින් පැමිණ පහර දීමේ අපේක්ෂාවෙන් එනිමි දෙදහක් පමණ පැමිණෙනවා. බලමු ඉතින්, බ්‍රෝකන් මේ පැත්තෙන්, ගැම්මක් අල්ලන ආකාරයක් අපිට පෙනී යන්නෙම නෑ. තාම එකෙක්වත් ඩවුන් කරලා නෑ. මෝඩ බොටෙක් වාගේ තාම ඉන්නේ. කෝ බ්‍රෝකන්, කෝ ගැම්ම දෙන්න. ගැම්ම දෙන්න බ්‍රදර්, ගැම්ම. අපිට ඕන ගැම්ම ඔයාගෙන්. අපි ඔයාගෙන් බලාපොරොත්තු වෙන දේවල් අපි ඔයා අපිට දෙන්න. නයිස් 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 බ්‍රදර්. ඔල්ලු කඩාන දෙක පුල් වෙන්න මචං බ්‍රෝකන්ගේ ඔලු කටු කුටු වෙනවා. ඉතාමත් ශෝචනීයයි මචං තත්ත්වයම. බොයිස් මේ ෂෙයා පාරක් දාමු, ලයිව් එක ෂෙයා පාරක් දාමුද? හැමෝම ලයිව් එක ෂෙයා පාරක් දාමුද? මෙලොව රහක් නැති ආකාරයේ ප්ලේයින් රටාවක් පෙන්වන මේ පුද්ගලයා ඔබ හඳුනනවා අද සීයා බයිසිකලයක් වෙනුවෙන් සීයා මරපු බේසිකෙක් තමයි මේ ඉන්නේ. ඉතින් මූ මචං සෙල්ලම් ඩයල් එකක් නෙවෙයි. බයිසිකලයක් වෙනුවෙන් මුන්ගේ සීයා මූ මරලා මාර ඩයල් එක මේක මේ මිටියට. බිල් අයි ඇකවුන්ට් එක අරන් දෙන්නකෝ. මොන ඇකවුන්ට් එකද? මේ එතක ගොඩක් අය මේ ඇකවුන්ට් රිකවරි කරලා දෙන්න කියලා මම දන්නේ නෑ සුද්දෝ. ඔය මම දන්නේ නෑ ඇත්තටම ඇකවුන්ට් රිකවර් කරන්න මං දන්නේ. උඹලා ගාව තියෙන ඇකවුන්ට් වලට අර මේ Gmail එක බයින්ඩ් කරගනින්. එතකොට ඇකවුන්ට් එක අම්බෝ රතු පොකුරේ අඩෝ රතු ඌ හෙල්මට් දාලානේ නැත්තම් ඌ ඩවුන්. බ්‍රෝකන් මල්ලි වාව් මල්ලි වාව් වාව්. ඕල් ඇතුළු මුත් එක්ක ගහන්න යන්නේ මල්ලි. නයිස් නයිස් 74 දෙකයි ඌත් හෙල්මට් දාලා ඉන්නේ ඒකයි ඔය. ඒ ආ හා UMP ම ගහන්න බ්‍රෑන්ඩ් නේ බද ඔයාට. මැරෙනවනේ සෝන් එකෙත් මැරෙන්න යනවනේ. අණ්ඩ කයිප්පු කාරෙද්ද? ගහන්න ගහන්න ගැම්මක් ඕනේ. ගැම්ම නැතුව නම් වැඩක් නෑ ඉතින් ඈ. දෙසෙත් පාරක් අත ළඟ එහෙම තියලා ගන්න ඕනේ. See you brother. ඔලු පලහන් කෙනෙක්ට අහු වුණා බ්‍රෝකන්. ඒ උඹලා කියන මැච් තුන බලලා අපිට බැක් වෙන්න වෙයිද නැත්තම් බ්‍රෝකන් ගහයිද? බිල්ල ඔයා දැන් ලොකු සීන් එක. සුරබා. අනේ පැංචෝ එදා ඒ කරපු ඉතාමත් මහා අකුසල ක්‍රියාව නිසා අන්න එලිමිනේට් කරනවා. ඒ බලු වැඩ කරන්න එපා බල්ලෝ, එනිමින්ට එලිමිනේට් කරන්න යන්නේ. ඒ මූ එනිමින්ව එලිමිනේට් කරන්න යනවා බං. 108යි. ඔය නයිස් නේ. UMP ප්‍රහාරකයෙක් බං මූ. අරු අර වැඩ දන්නේ ඉඳ එහා පැත්තෙන් ආ. ඉවරනේ ඉවරනේ මචං, රවුන්ඩ් එක ඉවරනේ. රවුන්ඩ් එක වික්කා, රවුන්ඩ් එක වික්කා. 108යි 108යි 108යි. නයිස්. Double kill. UMP round එකක් කරන්න යන්නේ, UMP round එකක් කරන්න යන්නේ. ඕ zone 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 zone. පාපි nice. UMP round එකක් බොයිස්. ඩ්‍රෝකන්ගේ UMP round එකක් ඔයාලට ඉතාමත් බලා ගන්න තිබ්බා මූ මේ. අන්න බලපං ඉතින් ඒකෙත් ඇති. UMP panel කාරයෙක් මූ ඊව්. අඩෝ මටත් හිතෙනවා ඈ. මටත් හිතෙනවා, මටත් හිතෙනවා UMP panel කාරයෙක් වෙන්න පුළුවන් ඈ. ඔයාලට හිතෙන දේ කමෙන්ට් කරන් යන්න. ඔයාලට හිතෙන දේ කමෙන්ට් කරන් යන්න. බ්‍රෝකන් UMP panel කාරයෙක්ද? ඔබට මා ආදරය කළ බව මෙතරම්. උන් මගේ ගායනශීලී හැකියාව. ඒකත් එක්ක මං ඒකට. ඕකේ බොයිස්, අපි බලමු බ්‍රෝකන් ජම්ප් එකක් ගන්න යනවා. මුලදිම බැරි වුණා. කිසිම විදියකින් හැකියාවක් නෑ මුට ඒක ගන්න. අම්බෝ! වාව් බ්‍රදර්! සුපිරි බ්‍රදර්. නයිස් හුත්තෝ. සෝරි කුණු හarpයක් කියුණා. ඕයි සුපිරිමනේ. අන්ති last two man, last two man ගහන්න පුළුවන් බ්‍රදර්. අඩේ උඹලා කියන්නේ මේක බ්‍රෝකන් ගහයි කියලා හිතන අය හાર્ට් එකක් දාන් යන්න. බ්‍රෝකන් ගහයි කියලා හිතන අය විතරක් හાર્ට් එකක් දාන් යන්න. අඩෝ මේ බ්‍රෝකන් එක මැච් එකක් ගැහුවනේ බං. නෑ බං එලිමිනේට් නේ මුන්. අම්මට ඒකෙත් මූද බං අර එලිමිනේට් වුණේ. ඔව් ඔව්. අම්මට සුපිරි ඔයි. ඩෙසර්ට් රවුන්ඩ් එකක්, ඩෙසර්ට් රවුන්ඩ් එකක් ගහපි මේක. මේකවත් ගහපන්. කෙල්ල ගහනවා කියන අපි හાર્ට් එකක් දාමු බලන්න. අඩෝ මේක ඇත්තටම කයින්නවා. කෙල්ලොන්ට ගහන්න. ඒකනේ බං. අර ඒ ෆීමේල් එකට ගහන්න බෑ. පැනල් බං. අර දැක්කනේ. ෆීමේල් එකට ගහන්න බෑ. දැක්කනේ. අම්මෝ නයිස් බං. ඩෙසර්ට් රවුන්ඩ් එකක් නයිස් ආ ඒක. ඒක ගතිය. බිල ෂෝට් කෑලි දාන්න එපා, දිග වීඩියෝම දාපන්කෝ. ඒ ඔය ඉතින් ඔය දවස ගානේ කරන වැඩ කොහොමද බං දිග වීඩියෝස් දාන්නේ? ඒ පැය භාගයයි, එහෙම පැය භාගයයි, අනිත් අතින් පැය භාගයයි, ඒව දාන්න බෑ. ඒකද ඔය වගේ විනාඩි දෙක තුනක වීඩියෝ එකක් දාන්නම් මං ඒ චැනල් එකේ ලොකු ව්ලොග්ස් චැනල් එකක් මං ඒකත් කරනවා ඒක. ඔයාලා බලා ගන්න ඉස්සරහට මං දෙන්නම්. ඔය මිනි ව්ලොග්, ඊට පස්සේ බිල්ලා ව්ලොග්ස්, ඊට පස්සේ බිරි කැන්ලා කියලා එකක් දානවා. ඊට පස්සේ බිල්ලා ඩේලි රූටින්. ඔව්. ඊට පස්සේ බිල්ලා විත් බිල්ලාස් බේබි. බිල්ලාස් පෙට්. ඔව් පෙට්. ඊට පස්සේ බිල්ලාස් බේබි කොහොමද දානවා? ඒක ඒ ළමයාත් එක්ක එහෙම යන්න දැන් දාන්නේ. ඇයි නිවුන් උනේ, නිවුන් උනේ. ආ නිවුන් උනේ. ඒතර දෙන්නයි. ඒතර බේබි ඉස් වෙනවා. ඔව්. අම්බෝ! බිල්ලා ට්වින්. බ්‍රෝකන්. ඒ පාර නම් පැනල් පාර වැඩ වගේ. නයිස්. ආ ඕකේ. ඌ කලින් ගෙවන ගහන්න ගහපියකෝ. චැට් එකේ ඉන්නුන් තව හදන චැනල් කියපන් මේ බං. නිකන් මෙහෙම ඔව් ඔව් බලන් නිකන් මේ බලන් ඉන්න බං අදහස් දීපන් බං. චැනල් ටික කරන්න යද්දි. ගාණක් ඉන්නවා අදහස් නෑ. ඔව් 1200ක් මේ ලයිව් එක බලන් ඉන්නවා මේ 1202ක්. එකෙක්ටවත් අදහස් නෑ. ඉල්ලනවා තාත්තා. අද ක්‍රියේටිව් උන් ඉන්නව නේ බං. ඒකනේ බං. හරිනේ ඉතින්. බිල්ලා කුක් බුක්. නෑ නෑ. හරි බිල්ල බඩ නම් පෙන්නුවේ දා ඈ. බිල්ල හබ්. බිල්ල මේ හුරු කැටා. බිල්ල හබ් කවුද බං ඒක දැම්මේ? හරි උඹේ නම තියෙන එකෙන්මනේ. උඹේ නම තියෙන එකෙන්ම තමයි දාලා තියෙන්නේ. අඩ අඩ. ඒ නමේ අවුලක් තියෙන්නේ බං. බිල්ල සහ බිරින්දෑවරු. ඒකත් හොඳයි. අම්මට ඒක. ඒක හොඳයි ඒක හොඳයි. ඊට පස්සේ අර කෑලි ටෝක් කරන ඒවා ඒක දාන්න. ඊට පස්සේ ඔව් නෑ රාමට එහෙම ගිහිල්ලා නංගි මේ මල ඔයාට. පලයන් උත් යන්න ගියා. කට් එකක් දුන්නා. හේ හේ වීඩියෝ එකක් නේ කරේ නංගි. බිල්ල සේස්. ඔය උඹලට සීරියස් දෙයක් කියන්න ගියපන් බලහල්ලකෝ ඉතින්. ජෝකන් ගහපිය. ආ එල කිරි. කායි. First blood. දෙකයි. සුපිරිම ගැම්ම. ඔය තුන තුන. Double kill. මූ දැන් හිතන් ඉන්නේ මුට ඩෙසර්ට් විතරක් ගහන්න පුළුවන් කියලා. තුනයි. ඔව්. නයිස් නයිස් ඩෙසර්ට් රවුන්ඩ් තුන. මූ ගහනවා දැන්. අම්මෝ! අම්මට යකෝ. ඒ හෙඩ් එක නම් බ්‍රෝකන්. රිපෝට් එකක් ගහමුද රිපෝට් එකක් ගහමුද කියන්නේ? බඩු චුට්ටකුත් තිබ්බා බං. ඉස්පා බිල්ල. ඒ අම්මෝ දැන් නම් චැට් එක විදිනවා ඈ. ඒ ඉස්පා බිල්ල කියලා දාන්න කියලා. ආ ඒකත් යන්නේ ඒක දාන්න ඊට පස්සේ. ඊට පස්සේ කොළඹ තියෙන ස්පා ඔක්කොටම යන වීඩියෝ ටිකක් දානවා මුන්ට බලන්න. ලාභෙට තියෙන ස්පා එක දාපන් මුලින් අහිංසක කොල්ලෝ පවුනේ බං. Budget spa. Review එකක් දෙන්නේ. මේක හොඳද කෑම කොහොමද? හොඳද හොඳ කෑමද රසද? හැපි එන්ඩින් තියද? ටිප් එක කීයද ඔක්කොම දාන්න. අම්මට. ඔයි ඔයි මං හිතන්නේ බ්‍රෝකන් මේ දැන් ඩෙසර්ට් කිං වෙලා ඈ. ඩෙසර්ට් බිල්ලා. අම්මට මේ බිල්ල උඹගේ ෆෝන් සීන් එක තියෙන්නේ. අන්න මේක දාපන්. ෆෝන් සීන් එක කරනවා නම් ඕනේ නෑ. ආ ඔව් නේ බං. උඹලගේ විකුණ ගන්න ෆෝන් තියද ගියා? ඔව් තියෙනවා ටක් ගාලා කියන්න. ඉන්නවා. නුවර අවට ඉන්න කට්ටිය කියන්න බලන්න. අම්බෝ. බුරි ක්‍රෑකන්. ඒ මූ බං මේ එකපාර අම්මන. ඕයි ඩෙසර්ට් රවුන්ඩ් තුනයි මේකක් ගැහුවෝ. මූ ඩෙසර්ට් වලින් විතරනේ බං මේ පාර ගහන්නේ. Double kill. අම්මෝයි. අඩෝ ඩෙසර්ට් කිං කෙනෙක් ඇවිත් ඉන්නේ. ඩෙසර්ට් කිං කෙනෙක් ඇවිත් ඉන්නේ. අඩෝ ඩෙසර්ට් කිං කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. බුදු අම්මේ ෆෝන් සීනුත් නෙමෙයි තාම යන්නේ උඹගේ චැනල් වලට නම් බං. බිල්ල සහ බේබද්දු. ආ ඒකත් හොඳයි ඈ. බොන එක එහෙම හොයාගන්න පුළුවන්. සින්දු ටිකක් එහෙම දාලා බීලා නේ. පසල් එකක් දෙන්න පුළුවන්. නෑ නේ හානවා. ඒක අර බොන්නේ නැති එකක් හොයාගන්න ඕනේ වීඩියෝ කරන්න. කැම් එක කොහෙන් හරි උඩ හොඳට පේන තැනකින් සෙට් කරපන්. බ්‍රෝකන් ඩෙසර්ට් වලින් විතර මූ ලයිව් බලන්නේ නෑනේ. නෑ නෑ මූ ඩෙසර්ට් වලින් විතරයි ගහන්නේ ඩෙසර්ට් ගැම්ම. අම්මට බිල්ල කුකින් අන්න ඈ. හරි හරි බිල්ල කුකින් එකක් දෙනවා. මුලින්ම හදනවා පපඩම්ද? පපඩම් හද. සම්බෝලයක් හද. පපඩ මස් හදා ගන්න ආකාරය. අර අපේ අම්මා වගේ අපේ බිල්ල කියලා දාන්න. අප්පා A05 නෙමෙයි Apple විකුණන්න තියෙන කට්ටිය ඉන්නවා නම් නුවර හරියෙන් තියහන්. බිල්ලගේ WhatsApp එකට මැසේජ් එකක් දාහන් තාර් ගාලා. ඔව් ඔක්කොම ගන්නවා ෆෝන් එක ඔක්කොම ගන්නවා. නෑ නෑ දැනට Apple නේ. ඔව්. අම්බෝ. Samsung නෙමෙයි බං. මේ ගැහුවා කොහමද රවුන්ඩ්. Apple තියෙන කට්ටිය කියනවා. Apple phone එකක් ඉක්මනින් විකුණා ගන්න ආකාරය. ඌ ගැහුවනේ බං රවුන්ඩ් තුනම ගැහුවේ ඌ බං. සිමිලර් නේ. ආ එක රවුන්ඩ් එකක් රවුන්ඩ් දෙකක් එලිමිනේට් කරා. ඇති ඇති නම් ඇති නම් ඇති බං. ඔව් බං. යනවා වගේ ඔළුවත් රිදෙන ඒක දිහා බලන් ඈ. මුන් මේ නම් ටික මේ. අන්න 7 plus එකක් මොකක් හරි මං දැක්ක යන උඩ නෑ. ඒවා බලන්න වෙන්නේ නෑ බං. මුන් කොහෙ? ආ 7 plus එකක් තියෙනවා නුවරද නුවරද? 7 plus දැන් හරියන්නේ නෑ ඔක්කොම. ඒක ඉවරයි. WhatsApp නම්බරේට දාන්න. WhatsApp නම්බරේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේ මූ ගහනවනේ බං මේ පාර. මේක මොකක් හරි වුණා එකපාර. I11 එකක් තියෙනවා මම නුවර. ඒ මේ දැන් මේ මැසේජ් එකක්. ඒ iPhone වල පොඩි සීන් එකක් එනවනේ දැන් මේ දවස් ටිකේ. අර ටච් ඒ කියන්නේ පැත්තක් ටච් වෙන්නේ නැති සීන්. ඒක හොයන්න පුළුවන් අර මොකද්ද 2 මොකද්ද මගුලක් තියෙනවා 3 in 2. නෑ නෑ දැන් ඒකෙන් දැන් කොහොම හරි මගේ එකෙත් බං පැත්තක් ටච් වෙන්නේ. ඒ කියන්නේ වැටිලවත් මොකුත් උන්නේ නෑ. නිකම්ම බං. First අර blood. බං ඩිස්ප්ලේ මං දන්නේ එකේ කියන ඕකෙත් වැටිලා මොකුත් වුන්නේ නෑ. වැටුන්නේ නෑ මේ ෆෝන් එක ඔෆ් කරලා ඔන් කරා පැත්තක් වැඩ නෑ. සිරාවට? ඔව් බං මේ අර තව එකෙක් ඉන්නවා. උගෙත් තියෙන 11 එක. ඒකේ බං මේ ඒකෙත් එහෙම සීන් එකක් වෙලා තියෙන්නේ. උගේ නම් අර ඩිස්ප්ලේ එක සූම් වෙලා තියෙනවා. ඕකේ ටච් වෙන්නේ නෑ මොකුත්ම. යකෝ 15 Pro Max උත් තියෙනවලු. දැන් මේ 11 එකේ මොකක් හරි සීන් එකක් තියෙනවා. ආ 11 සීන් එකක්ද? එහෙනම් ඒක හොයන්න එපා. 2 2 අන්න හරි. 12 එකක් තියෙයි නුවරද? නුවර ඉන්න උන් විතරක් බිල්ලට මැසේජ් එකක් දාන්න WhatsApp එකට. මගේ නම්බරේ තියෙනවද ඕකේ? ඔව්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ආ නැත්තම් සුපිරි වැඩක් තියෙනවා මං ලයිව් එකෙන් පස්සේ කියන්නම්කෝ. එකයි. ඒක නෑ ෂුවර් ෂොට්. ඒ මේ පාර මෙන්න මූ ෂොටි ගහන ඔය ඩෙසර්ට් ගහපන්කෝ. ඩෙසර්ට් කිං කෙනෙක් නෑ බලන්න ආවේ. බුදුන් මේ දැන් ෆෝන් යන තරම් බං S24 දෙකයි. Nokia. ඔව්. මේ බ්‍රෝකන්? බ්‍රෝකන්? ෆයර් වුණා. ඒකනේ බං. අර දැන් නම් ටික ඉවරයි දැන් ෆෝන් යන්නේ ඈ. මේ උඹ භීෂණකාරී තත්ත්ව ඇති කරනවා බං මෙතන. බිල්ල වාහන විකුණනවා. මොනවාද තියෙන්නේ? වාහන ගන්නවා. උඹලා මේ ආතල් කියලා හිතන්න එපා නේ බං. ඔව් මේ සිරා ඈ. මොකද්ද බයික් එකක්ද කියහන්? WT ගා උඩට ගියානේ කඩාගෙන. මේ මේකේ කියවන්න බෑ බං කමෙන්ට් එහෙම. සිරාවට ඈ. ඔළුවට අම්මට බ්‍රෝකන් එක ඔළුව ඉවරයි ඒ පාර. තුරුරුරුරුරුරුරුරු. බොයිස් ලයික් කරමු හැමෝම. ඒ අප්පෝ බං. මේක දිහා විනාඩි 5ක් බලන් ඉඳලා වමන එනවා බං. අම්මා. අඩෝ නයිස්. මොකද බං? මේ මූ ගහනවනේ බං. හරි මේ පාර මේ මූම තමයි උට ගහන්නේ. සිමිලර් නේ. 16 Pro එක යූස් ද බං උඹලා ඔය කියන්නේ නැත්තම් ආත 17 Pro ත් යනවා. උත් උඹ හැදුවද බං එකක්? මේ මුන් එක්ක බෑ බං. දඩු මොණරේ තියෙන විකුණලා දී ආ අඩෝ දඩු මොණරයක් ගන්නවා දඩු මොණරයක් ගන්නවා. දඩු මොණරේ තියෙන අය ටක් ගාලා දාගෙන යන්න WhatsApp එකට ෆොටෝ දාගෙන යන්න දඩු මොණරේ ටික ඔක්කොම ගන්නවා. ඕකෙන් දිහා නෙමෙයි මං බලන්නේ. සිමිලර් දිහානේ නේ බං. හරි හරි මූ දැන් desert only desert only desert king. ආ ඕල් එක කරන්නේ නෑ ඕන් ඩෙසර්ට් ෆකින්. වෝල් එක නැතුව ඌ නටනවා බං. විල්ලා චැට් එකක් තියෙනවා. මං හිතන්නේ බ්‍රෝකන් ඒ පාර බෝල් බෝල් එක හම්බෙලා තියෙන කොල්ලට. අම්බෝ නයිස් උත්තෝ ළඟ ගහනවා මූ නිකන්. අඩෝ මොබයිල් ප්ලේයර් කෙනෙක්ගේ මීට වැඩි දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් ඈ. බලාපොරොත්තු වෙන්න බෑ. ලොවෙත් බෑ. අම්මට හරිනේ. හරි ඔය බලාපොරොත්තු වුණේ. බොයිස් හැමෝම ලයික් කරමු. ඔය දෙවෙනි හෙඩ් එක, දෙවෙනි හෙඩ් එක. අම්බෝ බං. ඕයි රවුන්ඩ්. රවුන්ඩ් නෙවෙයි හා දෙන්නෙක් ඉවරයි. තුනයි. උන් මේ අස්සවල් වලින් රින්ගන්න වෙන යන්නේ. ඒකනේ අර සඩීපගේ ඇඟේ හැප්පිලා මේක කානුවටත් වැටුනේ. ලියෝ ස්කූටර්. මේ පාර වාහනද බං? ඒකනේ බං. Double kill. අත් ඇත්තරුයි BMW ඩියෝයි. අම්බෝ නයිස් ඔයි. ලාස්ට් මෑන් නොකත් ගනින්. ඕකේ බොයිස් අපි ලයිව් එකේ ඩෙසර්ට් කිං ඇවිල්ලා ඉන්නේ දැන්. Triple kill. අම්මට අන්න ආමි එකෙන් පන්නපු එකක් තියෙන්නේ. උල්ලෝ. කෙලියනේ එකක්. ඒකනේ බං. කිල් 25යි බං. මේ මු ඩෙසර්ට් පාරවල් ටික දෙන්නේ බං. ආ යුද්ධ නැගි ගන්නවා. කියන්නේ. ආමි එකෙන් පන්නු. මොනවද බං මේ. කොස්තුමි ලොරියකුත් තියෙ. හරියන්නේ නැහැ හැබැයි කොස්තුමි සෙට් නෑ. අපේ අම්මට අක්කා විකුණන පුළුවන් අන්න. ඒකනේ බං මුන් මේ ට්‍රැක් දාලා ඉන්නේ ඔයි. ඕකේ අම්බෝ මේ මූ ළඟ ගහනවනේ බං ඩෙසර්ට් පාරක් නිල් වෙන්නම. අම්මට මේ හාඩෝ මුව හැප්පුවා වාහනයකින් අඩෝ ඔයි. ඒ ඒකනේ අර ඩ්‍රොපර් වැදුනේ. ඩ්‍රොපර්. අඩෝ අර මැරෙන්න තියෙන්න තිබ්බේ බං. රබර් පල්ලක්. මං හිතන්නේ බ්‍රෝකන්ට මචං මේ පාර මේ First blood. අදීපව මතක් වෙලාද කොහෙද අටිනවා කියලා ඔය එනිමින්ට. Double kill. අම්බෝ බං. සුපිරි විකියක් බං උඹ. අම්බෝ බොයි. අඩෝ වෙල් ප්ලේඩ් බං. අඩෝ කෝ චැට් එක W කරපන්. අඩෝ මේ මෙහෙම බං ගහද්දි නේ බං. ඒකනේ බං. බලන්න නිකන් කිසි ගැම්මක් දෙන්නේ නෑනේ බං මුට. උන් මේ වෙන ගැම්මක් අල්ලනවා වගේ වෙන්නේ. හොන්ඩා ජුලෝලයි වානම් මහන් ඔව්ව දාන උඹලා. යකෝ මේ තරම් මේ උඹලා මේ මුගේ ඩෙසර්ට් කිං කෙනෙක් ගෙන්නපුවාම ඉතින් උඹලා පිස්සු කෙලනවනේ. ඕකේ ඕකේ ඕකේ. අපේ නැන්ද විකුණනවා. අඩෝ මාම කේස් නැද්ද බං ඕවට? අම්බෝ එකයි. අන්න ස්ප්‍රස්ට් වල අරන් එහා පැත්තේ. ඔව්. අන්න තව එකෙක් විසි වුණා නෑ නෑ නොක් වෙලා ඉන්න ගාව. දෙකයි ඕයි. ඌ නම් මුහුදු බුකන්නෙක් බං. හැක් හැක් හැක්. තුනයි තෝ. බ්‍රෝකන් හැක් ඈ. පිටිපස්සේ බ්‍රෝකන්. ඉවර කරපන් මැච් එක. අඩේ. ඔලුවට කෙල්ල හැරියම. First blood. ඕකත් ගහපන් ඕකත් ගහපන් කොල්ලෝ. අඩේ බං. අන්න අන්න. ආ වෙල්ම ප්ලේඩ්. ආ අඩෝ W මචං, W W සුපිරි, W W W dot වෙලා තියෙන දැන් ඈ. සුපිරි බං අඩෝ. කොහොමද බ්‍රෝකන් ගේ අඩෝ තනිකර ඩෙසර්ට් කිං එන්නු ඈ. ඩෙසර්ට් ෆකින් ආය. තේරෙනවනේ කොල්ලෝ මචං ඉන්න ඉතාලා ඩෙසර්ට් කිං නේ බං. ඒ උඹ ඩෙසර්ට් කිං ද බං එතකොට? අඩෝ උඹ දන්නවනේ මං කවුද කියලා. හරි හරි ඩෙසර්ට් කිං ද බං එතකොට?